එක්සත් ජනරජ පෙරමුණේ ජාතික සංවිධායක සුමේද රත්නායක. මේ ඉස්සරහින් පේන අර නෙළුම් කුළුණේ අපිට පේනවා ලයිට් දිලිසි දිලිසි පත්තු වෙනවා. ඒ වුණාට මේ රටේ 450,000ක් පවුල්වල ලයිට් බිල ගෙවා ගන්න බැරුව ලයිට් කපලා මේ වෙනකොට තියෙන්නේ. අද 400%කින් ලයිට් බිල 4 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. අපේ ගෙවල්වල නිසා ලයිට් දාන්න බෑ. මේ අද මෙතන උද්ඝෝෂණය කරන මේ හැමෝටම ලයිට් බිල දරා ගන්න බැරි ජීවිතයක් තියෙන්නේ. කාන්චන විජේසේකරලට නම් ඒ තාත්තලා හම්බ කරපු සල්ලි තියෙනවා ඕනේ තරම්. ඒ බිල් ගෙවා ගන්න ඒගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. එයා කන්ඩිෂනර් දාගෙන නිදා ගන්න බොහොම සැප ජීවිත ගත කරන්න ඒගොල්ලන්ට ඉතාමත් හොඳින් පුළුවන්. නමුත් මේ රටේ මේ දුක් විඳින එදිනෙදා පඩි ගන්න රාජ්‍ය සේවකයින්ට, ඒ වගේම මේ පිටකොටුවේ මේ ගුණසිංහපුරේ ජීවත් වෙන මේ මිනිස්සුන්ට ලයිට් බිල ගෙවා ගැනීමේ හැකියාවක් නැහැ. අද පන්සලක කටින පින්කමක් කිරීමේ හැකියාවක් නැහැ. ලයිට් බිල ගෙවා ගන්න බෑ. ඒක ගෙවන්න සිද්ධ වෙලා තියෙන්නේ දායකයන්ට. මේ අද මේ ලයිට් බිල වැඩි වීමට ප්‍රධානම හේතුව තමයි අඩු මිලට විදුලිය නිපදවන්නට තිබුණු දේවල් මේ දේශපාලඥයෝ විසින් ගත්ත තීන්දුව తీරන නිසා අහෝසි වෙලා යෑම. ඒ නිසා අපි බල කර සිටිනවා ජනරජ පෙරමුණ විදියට, මේ රැස් සිටින ජනතාව විදියට ආණ්ඩුවට මේ විදුලි බිල අඩු කිරීම සඳහා වහාම පියවර ගන්න කියලා අපි මුළු රට පුරාම මේ වෙනුවෙන් උද්ඝෝෂණ පවත්වනවා ඉදිරියේදී අපේ පක්ෂයේ විදියට. මම එක්සත් ජනරජ පෙරමුණේ ජාතික සංවිධායක සුමේද රත්නායක.